Right, good evening to everybody. Right, last week we were talking about how to draw flow diagrams. Flow diagrams and in the apita avashyana moolika symbols. සංකේත ටික අපි ඉස්සෙල්ලා කතා කරන අපි පොඩි flow diagram එකකුත් ඇඳලා වියදික් මෙන්න ගැලීම් සටහනකුත් ඇඳලා එතකොට මේ ගැලීම් සටහන් මොකටද අවශ්‍ය වෙන්නේ කියන්න බලන්න කවුරු හරි why do we need flow diagrams මම වහනවනේ දංජන ඔව් සර් परिगणक भाषा प्रोग्राम अवबोध कर Whenever we write a program using a computer language, first time we have to understand it well. So for that, we draw a flow diagram for us to understand it, to have a better understanding of what we are going to do. අපි කරන්න යන දේ සම්බන්ධව වැඩි අවබෝධයක් සඳහා අපි flow diagram එකක් අඳිනවා. Without a flow diagram, if you are going to write a coding in computer language, you will not be able to do it properly. Understand you have to have a flow diagram and a pseudo code hari me galim sathanai vyajiketa apita awashya wenawa samaharaya galim sathana adina roopame aakarin meka avabodha karagannawa samaharaya ketame aakarin avabodha karagannawa avabodha karagane iwarela thama meka api pariganaka bhashawen liyannawa ipasse thama we will get a very good and program without bugs garadi nathi program ekak apita hada ganna puluwa නැත්තම් අපි ප්‍රෝග්‍රෑම් එක හදන ගමන් මේ දේ කරන්න කිව්වොත් යටදුනවා. හරි දැන් උදාහරණයක් විදිහට හිතන්නකො දැන් වා ගියක් හදන්න යනවා ගී හදන්න ගියාම මේ කාට හරි ප්ලෑන් එක බාර දුන්නට පස්සේ එයා ප්ලෑන් එක ඇඳලා ඔයාට දෙන්නේ නැතුව ඔයා ගී හදන වෙලාවට එයා ඔයා බාසුනේ නැවට කියලා දෙන්න නෝනම් එයාට වැඩි කරන්න දැන්. එයා කියනවා හැම කරන්න මෙහෙම කරන්න හැමදාම එයා ඉන්න ඕනේ. ඒක යටදුනවා. එයා මේක වැරදුනා මේක ආයෙ හරි ගස්සන් දෙහිම්ෙන් කරන්න හරියන්නේ නැහැ. එයා මුලින් මේ ප්ලෑන් දෙන්න ඕනේ. ඒ ප්ලෑන් දිග පළල ඔක්කොම එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඒක දිහා බලලා තමයි බාසුන් නැන් මේකේ නිර්මාණය කරන්නේ. අන්න ඒ වගේ අපි පරිගණකයේ ඉඳගෙන වැඩසටහන ලියන්න ගියාම ඒකට පෙරාතුව ඒ වැඩසටහනේ අවබෝධ කරගන්න ඕනේ කොටසකටලා තියෙන්න ඕනේ. ඒ කොටසට තමයි අපි කියන්නේ එක්කෝ රූපමය ආකාරයේ එක්කෝ කේතමය ආකාරයේ. රූපමය ආකාරයෙන් කරනවා නම් that is called flow diagram and if that is done using facts textual interface එකක් භාවිත කරනවා that is called pseudo code හරි මෙන්න මේ දෙක තමයි භාවිත කරන්නේ ඒ කියන්නේ සරලව අපි කියවොත් අපි කලින් ඉගෙනගත්ත algorithm කියලා එකක් algorithm එක කියලා කියන්නේ අපි වැඩසටහනක් ලියන්න ගියාම මේ වැඩසටහන අවබෝධ කරගන්න අපි භාවිත කරන පියවර ආකාර සැලසුම් step by step procedure is called the algorithm හරි ඒ algorithm එක තමයි අපිට ආකාර දෙකකට කරන්න පුළුවන් ඒක තමයි අපි කලින් කතා කළේ. හරි ඒකට ඔයාලා ජනවාරි මාසයේ සල්ලි group දාලා group එකට message එක එපොයි ජී අකුර දාන්න දැන් කීප දෙනෙක් දාලා තියෙන අනික් අය දාගන්න මට චුට සටහන් කරගන්න පුළුවන්. ඒතර සල්ලි ගේපොයි group එකටම දාන්න මේ receipt එක. හරි එහෙනම් අපි චුට්ටක් ඉස්සරහට යන් ප්‍රශ්න තියෙනවා නම් ඔයාගේ මේ සම්බන්ධව කතා කරන්න. දැන් එනි Problem with regard to the lesson which I have already taught you, you can ask any question, right? Either the English medium children or the Sinhala medium children, right? And අපි චූට්ටක් ඉස්සරහට යමු. ක්ලාස් එක කලින් දාන්න පෙර ඉතිලනවා කාව්‍ය ඉංග්‍රීසි මීඩියම්ද සිංහල මීඩියම්ද
यूट्यूब लिंक चुट बलासाइन चूट चुट करगनेुद्धिवर्धने बुद्धिवर्धने संबंधी उचित काल सीमा पंति संबंध लेट्स गो बैक टू द लेसन राइट मीट कलिंग अभी कथा सीक्वेंस कथा अभी सीक्वेंस संबंध सीक्वेंस के अन्नी अनुक्रमया राइट पीटर्स सुजुकोनाश्रय वरपल तो अनुक्रम सहित सिद्धि पाक संधान करना मेटिक अभी करो ईट पास अभी एनवा अद वरण सिलेक्शन अरे दिने दागा इतने सिलेक्शन इज अ सिचुएशन वेयर स्टेप्स आर एक्सिक्यूटेड डिपेंडिंग ऑन वेदर अ कंडीशन ऑफ एन एल्गोरिथम इज सैटिस्फाइड और नॉट There are two choices. If the condition is satisfied, one is selected, and if it is not satisfied, the other selection is selected. Hari, ane wagi me ya ganda ganda pis sella.
Did you finish writing? Right, okay. Selection is a situation where steps are executed depending on whether a condition of an algorithm is satisfied or not. There are two choices. If the condition is satisfied, one is selected. If it is not satisfied, the other one is selected. Algorithm එක ඇතුළත් කොන්දේසියක් තෘප්ත වීම හෝ නොවීම හෝ අනුව ක්‍රියාත්මක කළ යුතු පියවර කුමක්ද යන්න තීරණය වන අවස්ථාවක් වර්ණය ලෙස හැඳින්වේ. මෙහිදී වර්ණ දෙකක් පවතින අතර කොන්දේසිය තෘප්ත වන්නේ නම් එක් වර්ණයක්ද තෘප්ත නොවන්නේ නම් අනෙක් වර්ණයද තෝරා ගැනීම. හරි, එතකොට මේ සරල තේරීමක් කියලා කියන්නේ යම් කිසි කොන්දේසියක් ඒකෙන් ඒ කොන්දේසිය සාර්ථක වෙනවා නම් එක දෙයක් අසාර්ථකයි නම් අනිත් දෙය. හරි, උදාහරණයක් විදිහට කියන්න බලන්න. උදාහරණයක්, any example? Right, බලන්න මේ උදාහරණය flow chart with selection. වර්ණය සහිත ගැලීම් සටහනක්. සංඛ්‍යාවක් ඔත්තේද ඉරට්ටේද යන්න සැලීම. ආරම්භය සංඛ්‍යාව ලබා ගැනීම. සංඛ්‍යාව දෙකෙන් බෙදා ශේෂය සෙවීම process එක. ඊට පස්සේ process එක විමසීමක් කරනවා ශේෂය බිඳුව වේද නැත. බිඳුව නෙමේ නම් ශේෂය ඔත්තේ සංඛ්‍යාව. ශේෂය බිඳුව වේද? ඔව්, ශේෂය බිඳුවයි. ඉරට්ටේ සංඛ්‍යාව කිය අවසන්. එහෙනම් ඕනෑම සංඛ්‍යාවක් දෙකෙන් බෙදපුවාම ශේෂය බිඳුවයි නම් ඒක ඉරට්ටේ සංඛ්‍යාවක්. ශේෂය එකයි නම් ඔත්තේ සංඛ්‍යාව. මේක අපි කලින් සටහන් කරනවා. Start input the number, find the remainder when the number is divided by 2. If the remainder is equal to 0, is the remainder 0? Yes. An even number? No. An odd number? N. මෙන්න මේක තමයි මේ වර්ණය සඳහා සරල උදාහරණය. හරි, ඔක චුට්ටක් සපහන් කරගෙන මට කියන්න බලන්න උදාහරණ කීපයක් දෙන්න. උදාහරණ එකක් දෙක. මම අවස්ථාවක් දෙන්නම් මේක සපහන් කරගන්නකො. Mention it.
හරි හරි ඉවරයි නේද? හරි මේ තියෙන්නේ සරල තේරීමක්. දැන් මම ඔයාලට දෙනවා මෙහෙම එකක්. Write down five examples which consist of selection. වර්ණ සහිත සිද්ධි සංසිද්ධි පහක් සඳහන් කරන්න. හරි චුට්ටක් බලන්න දැන් මට එක එක කෙනා කියන්න ඕනේ වර්ණය සම්බන්ධ සංසිද්ධිය. ඒ කියන්නේ පොඩි සරල දෙයක් මේ ගත්ත උදාහරණයේදී. රයිට් එක කෙනෙක් කියන්න බාණ්ඩ එකක් අනිකට ලියා ගන්නත් එක්ක. Right, one can tell me an example. Sachini. පාරමාරුවීම සරල තේරීමක්ද ඊට චුට්ටක් එහා යන එකක්ද දැන් පාර ළඟට යනවා පාරේ දකුණු පැත්ත බලනවා වම පැත්ත බලනවා දකුණු පැත්ත බලනවා වාහන තියෙනවද ඔව් පාරමාරු වෙන්නේ නැහැ වාහන නැද්ද නැහැ පාරමාරු වෙන්නේ ඒ ටික ගත්තොත් සරල තේරීමක් නමුත් ඒක එතනින් නවතින්නේ නැහැ මොකද වෙන්නේ නැවත නැවත සිද්ධ වෙනවා ආයෙත් ඔයා නැවතිලා මොකද කරන්නේ වේට් කියන එකෙන් පස්සේ ආයෙත් ඔයා දකුණ බලනවා වම් බලනවා දකුණ බලනවා ඒත් වාහන තියෙනවා නම් වේට් ඔයා වාහන නැති වෙලාව වෙනකම් මොකද කරන්නේ රැඳී සිටිනවා ඒක එහෙනම් අපි වඩා හොඳයි ඒක පුනර්කරණයකට ඊළඟ එකට ගත්තොත් Right, ඒ වගේ උදාහරණ කියන්න බලන්න තව දාන්න අය. Any other example? අංජන අපිට සරල දෙයක් හිතන්න පුළුවන් දැන් හැන්දෑවේ 6 කියලා 6 හමාර කියලා හිතන්නකො 6 හමාර පහු වෙලා නම් අපි අපේ නිවසේ තියෙන විදුලි බුබුළු පත්තු කරනවා හරි එහෙම නැත්තම් පත්තු කරන්නේ නැහැ සරල තේරීම आए वागे ठीक है गहा करते हैं ना वाला टा तीन कड़ाने में कल पल तो रहती है ए गेडी है इदिलाना ए गेडी है इदिलाना अभी कड़ाने हो इदिलाना तं कड़ाने ये वाके सारे लोग तेरे ना putting students into houses නිවාස වලට ළමයි ඇතුළත් කිරීම එතනදී අපි මේ ඇතුළත් වීම අංකය විධිමත් කරනවා නේද එතනදී process එක චුට්ටක් theory keep එකට යන්න වෙනවා आयोन अधीतर देवाल वाला नदुन
ඒ පුනරකරණය ලියා ගන්නකොට ඔයාලගේ පොතේ ඕකම තියෙනවා පොතේ තියෙන එකමයි දාලා තියෙන එක පැහැදිලිව තියෙනවා ඇල්ගොරිතම් එක ඇතුළත් පියවරක් පියවර කිහිපයක් හෝ කොන්දේසි කොන්දේසියක් තෘප්ත වන තෙක් හෝ තෘප්තව පවතින තුරු හෝ නැවත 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 සිදුවීම පුනරකරණය ලෙස හැදී if one or several steps of an algorithm are repeated until a condition is satisfied it is called repetition අදපිට අලුතෙන් ආපු අය ඉන්නවද අලුතෙන් පන්තිර සම්බන්ධ වුණ අය මලේසියා දිගටම පන්තියට ආවද දවස් හතරම ඒකේ සතියේ ඉන්න බැරි වුණා සතියේ හිටියේ නේද ඉස්සෙල්ලා සතියේ හිටියා अनुपमा सर कलिंद के इन बेरी उना ඔයා මේ ග්‍රේඩ් 10 වලදී ආවා නේද? ඔව් සර්. රයිට් ඔකේ එහෙනම් ඒක පැහැදිලි පුනර්කරණයක් කියන එක උදාහරණ අපි කීපයක් ගත්තාම that will be very clear to you right for example you can look at this one පුනර්කරණ සහිත ගැලීම් සටහන flow chart with repetition
संख्या समूह के एकत्व से भी finding the total of some numbers आरंभय अन्न एकत्व समान है बिंदु है total is equal to zero का process है का ये तो कोटा मूलिन में प्रोग्राम में वैध करा दी अपि इडा खदा गर नमा इडा पि में बिंदु एक रदा गर हर गने की वर्षा डाला कर इट पास से get the number in संख्या वे इन किए भी होम आप इट देने संख्या वापे किए वगैरह अरे इट पास से एकत्व समाना ही एकत्व एकत्व के रेम इन अरे ये तो एकत्व बिंदु आई नहीं टोटल इज इक्वल टू टोटल प्लस इन हाँ ये तो एकत्व बिंदु आई ये तो कोटा में अभी संख्या वाला दूना ना पाहा टोटल का किये देनी टोटल किये देनी क्या नवान का बोल रही नहीं तो प्रोग्राम भाविता करना कंप्यूटर वाला रैम RAM එක කියන්නේ මේ සසම්භාවි පිවිසුම් මතක random access memory එක තියෙන මොකක් හරි program එක computer එක run කරද්දී වෙන්නේ වෙවි run program in the computer this program according to the memory locations given in the program actually in the RAM they create memory locations මේ RAM එක ඇතුලේ program එකට අදාළ memory locations develop කරගන්න ඒ කියන්නේ මතක අවකාශ මෙහෙම इतना मेक प्रोग्राम में का रन में थी मेक इतना स्टार्ट टोटली सीक्वल टू सीरो ये तो उड़ा बेम में या रन में कहते हैं इड़ा खदा गाना मशीन ने कहते हैं इड़ा टा दागा ना नाम टोटल किया एक ऐतुले थे ना वाटना कम सीरो के लिए दागा और नो का सिद्ध है ना मेक प्रोग्राम में का रन करा दी टोटली सीक्वल टू सीरो किया ने इतना वाला तेरुंगा नोड दे मैं प्रोग्राम में करान में दी मशीन ने कहते थे ना रैम में के पड़ी इड़ा खदा गाना इड़ा टा नमक दागा ना टोटल के ला ये नमः तुले ये इड़ा तुले दागा ना बिंदु के ला अरे इड़ा से गेट द नंबर एन आ एन के ना संख्या वो देंगा नो इतना तावत इड़ा खदा गाना वा ये इड़े नंबर के ला दागा नंबर एक है तुरंत एन एन के ने एन के ने का गान नमा एन के ने का पाई क्या ने को मैं नंबर के ला गान ना पुलवांग इमेन तब मैं का पिटे पुलवांग मैं इधे इधे नमा एन के ला दागा ना पुलवांग एन इस इक्वल टू फाइव ना मैं इधे तुरंत पाह दागा इधे तुरंत पाह दागा इट बस इटा यातीन के ना टोटल इस इक्वल टू टोटल प्लस n kira kiyana etara total ekak kiyeda etara total is equal to total kiyanne bindu ayne meka athule bindu ay ekathu kirima n kiyana ekak kiyeda dilla denne 5 etara total ekak kiyeda total is equal to total plus n kiyanne kiyeda total is equal to 5 total is equal to 5 etara meka punarkarane yanne me kiyana adeya any more numbers තව සංඛ්‍යා තියෙනවාද තව සංඛ්‍යා තියෙනවාද yes උඩට යනවා yes නම් උඩට යනවා ආයෙත් සංඛ්‍යාවක් දෙනවා මොකද්ද දැන් ඕන් දෙන සංඛ්‍යාව n = 7 එහෙනම් මොකද වෙන්නේ එහෙනම් මේම මේක රිපීට් වෙනවා මෙන්න මෙතනින් මේක මෙතෙන්ට වෙලා මේක රිපීට් වෙනවා ඒක රිපීට් වෙද්දි මොකද වෙන්නේ total is equal to total plus n නේ එහෙනම් total කියන්නේ දැන් උඩේකේ 5යි එකතු කිරීම දැන් දෙනවා 7. දැන් දෙනවා 7. එතකොට total එක කීයද වෙන්නේ? 12 වෙනවා. 12 වෙනවා. හරි. sum number දැන් numbers 5යි දෙන්නේ කියලා හිතමුකෝ. 5යි නම් දැන් තවත්
ඊළඟ නම්බර් එක දෙනකන් ආයෙත් මේක මෙතෙන්ට යනවා. තවත් සංඛ්‍යාවක් දෙනවා n is equal to 2 කියලා දෙනවා. දැන් කීයද වෙන්නේ? Total is equal to 12 plus 2. It has a total is equal to 14. ඔන්නෝම එකතු වෙ එකතු වෙ යනවා මේ ප්‍රෝග්‍රෑම් එකේ. හරි? මේ ප්‍රෝග්‍රෑම් එකේ මේක සිද්ධ වෙගෙන යනවා. හරි? ඒක චුට්ටක් පැහැදිලි ඇති. අපි දැන් ප්‍රෝග්‍රෑම් ලියද්දි මේක වලට ගැට්ලොක් වෙන්නේ නැහැ. හරි? එතන මේ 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 ව්‍යාජකයේ තියනකොට මතක තියාගන්න ඕනේ මේ මේ චුට්ට පොඩ්ඩක් පැහැදිලිව අවබෝධ කරගන්න ඕනේ ප්‍රෝග්‍රෑමින් වල ඕවා ටිකක් अवबोध එතකොට ප්‍රති අපි පරිගණකයේ වැඩසටහනක් ලියනකොට දෙන්නේ රයිට් අ ප්‍රෝග්‍රෑම් අතුරුලෙසම ලියනවා පරිගණකයේ මේ පරිගණකයේ අපි ලියන වැඩසටහන අපි වැඩසටහනේ අපිට ඕනේ දැන් අපි මොන හරි දෙයක් ඉතින් හිතන්නකෝ ඉතින් හිතනකොට අපේ ඇතුලේ මෙමරි ලොකේෂන්ස් එකනවා වගේ අපි මතක තියාගන්නවා අපි දැන් අපි දැන් එකතු කරනවා මෙහෙම මෙහෙම දෙයක් අපි කරනවා 75 එකතු කිරීම 37 කියනවා මේක එක 7යි පහයි කියද 12න් දෙක දැම්ම එකක් ඉතුරුයි මේන්නේ එක කියන එකත් ඔළුවේ තියාගන්න ඕනේ ඔක අපි ලියාගත්තේ නැත්නම් ඔළුවේ තියාගන්න ඕනේ මෙමරි ලොකේෂන් එක අන්න මෙමරි ලොකේෂන් අර එක ඔළුවේ තියාගන්න ඒක මේ පැත්තට එකතු කරන්න ඕනේ එහෙනම් 7යි 1යි 8යි 9යි 10යි 11න් එක දැම්ම තවත් දෙකක් ඉතුරුයි ඒක මෙතෙන් එකද මේ මේව බෆර් වැලියුස් මේව අපි මතක තියාගන්න ඕනේ එහෙනම් මතක ये वापे ओल्वे की आपे मेमोरी लोकेशन से वापे ओल्वे ये तेंगलों में वाला देना ये तेंगलों में वाला देना अरे आपे देने का मानो में एक तो कराने आप भाई हटाई किए थे कि आपे डिस्पाई हटाने है किए थे टाइगल समारे मानो में टाइगल किए ना ये ना कोई आगे ओल्वे यार रहने के बाद मेमोरी लोकेशन टाइगल है देना मेमोरी යාලුවනේ මෙමරි ලොකේෂන්ස් වැඩි. ඒ කියන්නේ යාල් තත්ත්වයක් ගන්න කියන දේවල් ඔළුවේ ඇතුලේ මතකයන් වල තියාගෙන ඒ වයින් අරගෙන ටග්ගල කියනවා. අපිට එහෙම අපේ එක ප්‍රගුණ කරලා නැති හින්දා අපිට ඒක අමාරුයි. ඒතර පරිගණකයේ වැඩසටහනක් ඔයා ලියනකොට වැඩසටහනක් ක්‍රියාත්මක කරනකොට RAM එක ඇතුලේ ඉඳ හදා ගන්නවා අයයි වැඩසටහන ක්‍රියාත්මක කරා. දැන් මෙතන මම කියවනේ එකතුව සමානයි බින් total is equal to 0 කියන මේ වැඩසටහන දුවද්දී ඔයාගේ පරිගණකයේ තියෙන RAM එක මේකනම් RAM එක මේකනම් දැන් මේ වැඩසටහනේදී කියනවා total is equal to 0 කියලා. එහෙනම් මේ වැඩසටහන run වෙන මොහොතේදී RAM එක ඇතුලේ ඉඩක් හදා ගන්නවා ඒ ඉඩේ නම දා ගන්නවා total කියලා ඒක ඇතුලේ දා ගන්නවා බින්දුව. ඕක පරිගණකයේ ඇතුලේ සිද්ධ වෙනවා. පරිගණකයේ ඇතුලේ සිද්ධ වෙනවා. එහෙනම් ඔයා මේ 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 ඊටස් වාගියනවා total plus n කියලා කියනවා. දැන් RAM එක ඇතුලේ total දාගෙන තියෙන්නේ කීයද? බිංදුවයි. n කියලා දාගත්තේ 5යි. ඊටස් a total is equal to total plus n. ඒතර total කියන එක නම ඒකට equal කරනවා total කියන්නේ බිංදුව එකතු කිරීම 5. 5යි. එතකොට මේ මේ RAM එක ඇතුලේ තියෙන total එක 5 බවට පත් වෙනවා. මේක අයින් වෙලා යනවා මොකද හේතුව ඒක මේකට එකතු කරපු නිසා ඊට පස්සේ ආ දෙවෙනි අත්තාවේ n is 7 කියලා දෙනවා 7 කියලා දුන්නාම ඕ n එක 7 7 total එකත් එක්ක දැන් එකතු කරනවා එතකොට
මෙතන 5යි මෙතන 7යි 12යි. එහෙනම් ටෝටල් එක 12 වෙනවා මේ n එකයි මේ. ඊට පස්සේ තුන්වෙනි නම්බර් එක දෙනවා 2 කියලා. ඊට පස්සේ තුන්වෙනි නම්බර් එක 2 ඒක මේකත් එක්ක එකතු කරනවා. එහෙනම් 12යි 2යි 14යි. මේකයි මේ. ඊට පස්සේ n කියලා දෙනවා let's say 6. Then what will happen? This is 6 and that is added to this one. Then this will total will be 20 and this is 9. Then you give the last number. Avasana number ekata denawa 3. Then here it is 3. This will be 23. 23. It has an antime diyanawa total ekak kiyada kiyala. Punarkarane vela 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 antime denna podene total ekak 23 kiyala display karala program ekai wenawa. Etuka wala denagannuna me program ekak liyanda giyama machine eke hardware gena podi avabodayak tiyenne. एक तो हमारे रैम रैम का यूज़ अप करना क्या है ना समाहर प्रोग्राम्स वाव वैसे कराने के लिए देखो गेम में का फरीगा लेके गाना वाके आने को मैं गेम में का गाना बोले गेम में के मेमोरी लोकेशन सेट ना रैम में की वो यार मुन्ना वैसे साथ आने दिया कराने के मेमोरी लोकेशन सेट ना रैम में की एक तो हमारे ඒ හින්දා තමයි මේ ලොකු හෙවි ප්‍රෝග්‍රෑම් එකක් දාන්න ගියාම අඩු RAM එකක් තියෙන මැෂින් වල මැෂින් එක ස්ටක් වෙන්න බලනවා. ඒතර ඒක චුට්ටක් මෙතනදී අවබෝධ කරගන්න. අපි දැන් ඉදිරියේදී ඊළඟ දවසේ අපිට පුළුවන් වෙයි Pascal ප්‍රෝග්‍රෑම් එකක් දෙකක් ලියන්න. එතකොට ඔයාලට පැහැදිලි වෙනවා මේ Pascal ප්‍රෝග්‍රෑම් ලියන්න ගියාම මේ දේ සිද්ධ වෙනවා. අපිට ඒක භෞතිකව ඇත්තටම බලන්න බැහැ. නමුත් RAM එක ඇතුළේ මේ දේ සිද්ධ වෙනවා. ඒක අපි ඔයාලට උගන්වන්න. උගන්වන්නේ දේවල් තේරුම් ගන්න ඇත්තටම RAM එක ඇතුළේ බින්න වල මෙන්න ලොකේෂන් සෙට් කරන මේ කටිට සිද්ධ වෙන්නේ කියලා. Right. Prashna handa, you can ask any question whatsoever it is. Right, okay. Ena methana balanna now you can meka sankhya samuhayak ekathuwa sevi. Me denna podi program ekak. Me denna podi program ekak. Me program ekak api Pascal kramaleka bhashawa velliyena pariganika. Leela oka run karanawa ilage dawasa. Hari? All right, now you can write this. Meka dal liya ganna.
write finish. රැම් එක මේ පැස්කල් වලට රැම් එක ගැටලුවක් නැහැ පොඩි සොෆ්ට්වෙයාර් එකක් තියෙනවා අපි මේ ඉස්සර මේ අපි පොඩි මැෂින් වල තමයි පැස්කල් කරුවේ මේ අලුත් පැස්කල් නැට පැස්කල් තමයි තියෙන්නේ දැන් ඒක අර ටිකක් කම්පැටිබල් නැහැ Windows 10 වල බැරිද මන් දා රන් කරන්න බලමු පුළුවන් වර්ෂන් එක මන් දාන්න තියෙනවා පුළුවන් වර්ෂන් දැන් අලුත් වර්ෂන්ස් වලට චුට්ටක් ඒක අර පරණ ප්‍රෝග්‍රෑම් එකක් නිසා पुनर्कने पुनर्कने सहित सिद्धि संधान कमल प्रसंट ओके गयान एब्सेंट ओके එතකොට මේක රිපීට් වෙනවා අර 20 ගාන 25 නැන්නේ 25ක් රවුන්ඩ් කරකලා කරගෙන තමයි end එකට එන්නේ end එකට එන්නේ so that is a repetition any other example like that කැටයකට කාසි පිරවීම ආ කැටයකට කාසි පිරවීම හැමදාම ඔයා කැටේට අම්මගේ ඉතුරු වෙන මාර්ෂල් ටිකයි තාත්තගේ සාක්කුවේ සල්ලි ටිකයි ඔක්කොම දානවා දදා බලනවා හොලෝ නේද පිරනවාද කියලා And that is called repetition. एक repetition ने कहते हैं ना अंदर भी साली पेरु दाता कहते हैं अरे ना साली ठीक है करना नहीं तो समान लोट कहते हैं पीरे नहीं कहा जाओ यात्रा में जो का को हमारे साली का नाम नहीं है अरे that is also repetition. Any other example like that? They are two examples. Very good example.
තවත් ඒ වගේ examples කියන්න බලන්න. Any other example? Right, who will? Anybody? Example? Where do not come on? Ne? Where do not appear again? उदाहरण देख मत मुलारा अंजना संदुनी वत्सरी आई उदाहरण है देखा माहिती आहे अरे लेट्स मूव डाउन टू द लेसन එනා එන සතියේ මම මේ වට නැවතත් එක්සැම්පල්ස් අහනවා සූදානම් කරලා තියාගන්න වෙනවා उदाहरण उदाहरण flow diagram මදිනවා කියන්නේ රූපමය ආකාරයේ විසඳුමක් මේ ප්‍රෝග්‍රෑම් එක. සමහර අය රූපමය ආකාරයෙන් මේක ඇඳලා විසඳ ගන්නවා. සමහර අය රූපමය ආකාරයට කැමති නැහැ. ඒකත් යනවා කේතමය ආකාරයට. textual approach එකක් තියෙනවා. හරි? ප්‍රෝග්‍රෑම් එකට textual approach එකක්. That is called pseudo code. That is called a pseudo code. ව්‍යාජ කේත තමන්ගේ භාෂාවෙන් තේරෙන විදිහට ලියා ගන්නවා ප්‍රෝග්‍රෑම් එකේ මේක මෙහෙම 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 කියලා. That is called the pseudo code. Pseudo code. ඒකත් ඉතාව දෙකක් තියෙනවා. සමහර ප්‍රෝග්‍රෑමර්ස් නම් මේ දෙකම අඳිනවා අවබෝධ කරගන්න. මේ දෙකම ඇඳලා අවබෝධ කරගන්න තමයි පරිගණකයේ ඉඳගෙන පරිගණක භාෂාවකින් මේක වැඩකටයුතු කරන්නේ. හරි. එහෙනම් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ ගැටලුවක් නිරාකරණය කරගන්න නම් ගැටලුව පරිකරණක භාෂාවකින් ලියන්න පෙර ආතුව එක්කෝ රූපමය ආකාරයෙන් එක්කෝ කේතමය ආකාරයෙන් මේ ගැටලුවට අවශ්‍ය පසුබිම සකස් කරගෙන ඉන්න ඕනේ. හරි. එහෙනම් අපි දැන් කේතමය ආකාරය තමයි කරන්න යන්නේ. Right. You can first write it then let's move down.
Right, did you finish writing? Finish. Right, එකනේ කාලා තිනවා mechanical keyboard වල තියෙන වාසිය mechanical ඒවයි වාසිය කියන්නේ මේ එක ටිකක් මේ අනිත් කොට වඩා පහසුයි සහ ඒකේ ප්‍රධානම මේ වෙනස තියෙන්නේ ඔකේ මේ keys වෙන වෙනම වැඩ කරන්නේ අර membrane keyboard කියන්නේ කණිත් එකේ ඔක්කොම මේ එකට keyboard එක තියෙන්නේ පොඩ්ඩක් හරි damage එකක් આવුත් ඒක වෙනම හරි ගස්සන්න බෑ ඔය mechanical keyboard එකේ එන කී එක ඉස්සර අපි පාවිච්චි කරපු ඔක්කොම mechanical keyboards මුල්ම යුගයේ තිබ්බ ඔක්කොම mechanical keyboards membrane keyboards තිබ්බේ නෑ දැන් ඉතින් පහසුවට මිලාඩුවට ඔය membrane keyboards ඇවිල්ලා තියෙනවා නමුත් mechanical keyboard එක තමයි හොඳ එක දැන් එන්නේ එක වියදම් වැඩි මං හිතන්නේ දැන් ගන්න එක ගණන් වැඩි ඇති ගන්න ඇති ගණන් වැඩි මං හිතන්නේ mechanical keyboard එක යතුරු වෙම ලොකුයි මං හිතන්නේ දැන් මේ membrane keyboard එකට වඩා standard size එක තියෙනවා right ව්‍යාජකේත සිවුඩෝ කෝඩ් ඇල්ගොරිතමයක් පරිගණක භාෂාවක් මත නොයැපෙන භාෂාවකින් සරලව දැක්විය හැකි එතකොට ඇල්ගොරිතමය පරිගණක භාෂාවකින් ලියුවොත් ඒක ඇවිල්ලා පරිගණක භාෂාවෙන් කෙලින්ම කේතකරණය කිරීම ඊට පෙර ආතුව අපේ සිංහල භාෂාවෙන් වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාවෙන් වෙන්න පුළුවන් දෙමළ භාෂාවෙන් වෙන්න පුළුවන් අපි ලියනවා නම් ඒක තමයි ව්‍යාජකේත විදිහට හඳුන්වන්නේ මෙසේ දැක්වීම සඳහා භාවිතා කළ යුතු භාෂාව හා එම භාෂාවන්ගේ අන්තර්ගතයන් සඳහා සම්මත සම්මුතියක් නොමැත. එබැවින් ඇල්ගොරිතමයක් ව්‍යාජකේත මගින් නිරූපණය කිරීමේදී එම නිරූපණය ක්‍රමලේඛකයෙකු නොවන කෙනෙකුටද වැටහෙන ලෙස සරලව ප්‍රකාශ කිරීමට වග බලාගත යුතුය. එතන ක්‍රමලේඛකයෙක්ට නම් ඕම් පරිගණකේ පරිගණක භාෂකන් ලියුවොත් ක්‍රමලේඛකට තේරෙනවා. ව්‍යාජකේතයක් කියන්නේ අපේ සිංහල භාෂාවේ සරල සිංහලව ඉංග්‍රීසි භාෂාවේ සරල සිංහලවල ඒ කියන්නේ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් නෙමෙයි නොවන අයටත් මේක තේරෙනවා දැන් අපි ඇල්ගොරිතමයක් සරල ඉංග්‍රීසි වචන යොදාගෙන ලියන ආකාරය බලන උට අපිට සරල ඉංග්‍රීසි වචන වලින් ඇල්ගොරිතමයක් ලියන සරල සිංහල වචන වලින් පුන සරල දෙමළ වචන වලින් පුළුවන් අපේ භාෂාවෙන් that is called an that is called a pseudo code හරි Now, for example, you can look at a pseudo code does not depend on any programming language. There is no fixed standard in writing the pseudo codes. Therefore, when developing a pseudo code, careful attention must be paid. So, a non-programmer too can easily understand a pseudo code written in such a way. Pseudo codes can be converted to any programming language instructions. Hence, they make computer programming easier. මෙතන බලන්න මේ pseudo code එකක් තියෙනවා. Let us say simple English terms used in pseudo codes. Begin. Begin කියන එක අපි භාවිතා කරනවා. සිංහලෙන් අපි ආරම්භය කියලා කියනවා. ඉංග්‍රීසියෙන් begin කියලා කිව්වොත් to indicate beginning. එහෙනම් මොකක් හරි වැඩසටහනක ආරම්භය සනිටුහන් කරන්නත් අපි begin කියන වචනේ භාවිතා කරනවා. සිංහලෙන් ආරම්භය කියලා භාවිතා කරනවා. ඒ වගේම අවසානය පෙන්වන්නත් end භාවිතා කරනවා ඉංග්‍රීසියෙන් but in සිංහල we use අවසානය. To indicate the end. අවසානයේ නිරූපණය කරන්න. ආදාන input read get. අපි එහෙනම් ආදානය කියන එකට අපි ඉංග්‍රීසියෙන් input කියලා කියනවා. එහෙම නැත්නම් read කියලා කියනවා get කියලා කියනවා. සිංහලනොත් අපිට පුළුවන් ආදානය කියවා ගැනීම ලබා ගැනීම කියන වචන භාවිත කරන්න පුළුවන් සිංහලෙන්. ආදානය කියවා ගැනීම ලබා ගැනීම प्रदर्शनय process එකට අපි process කියන්නේ ක්‍රියාවලිය calculate කියලා කියන process කියනගෙන to indicate process හරි process කියලා කියන්න පුළුවන් calculate කියන්න පුළුවන් හරි ක්‍රියාවලිය සිංහලෙන් කියනවා ක්‍රියාවලිය ගණනය කිරීම මේ වචන භාවිතා කරන්න පුළුවන්
එතකොට වරණයක් තේරීමක් නම් අපි එතනදී භාවිතා කරනවා if then else and if කියන ප්‍රකාශය. If then else in this කියන එක භාවිතා කරනවා used to indicate a selection. ඊට පස්සේ පුනර්කරණය නම් අර අපි ඉස්සලා ඇන්නේ ඒ පුනර්කරණ අවස්ථාවට අපි කියනවා එක පුනර්කරණ අවස්ථාවක් for do loop එක. අනිත් එක while and while loop එක. අනිත් එක repeat until loop එක. ඒතර loops තුනක් භාවිතා කරනවා for do while and while repeat until. ඒතර මේන් මේකෙත් ගැන අවබෝධයක් තියෙනවා අපි programming භාෂාවෙත් මේ ලියද්දි මේක වලට වැඩි අවබෝධයක් එනවා. එනනම් මේක ඉංග්‍රීසිය එක ලියා ගන්න සිංහල අයත් ඒක සරලව ලියා ගන්න ඊට පස්සට චුට්ටක් මේ සිව්ඩෝ කෝඩ්ස් සටහන් කරලා බලන්න කාටද कैपिटल वाली मदद लिया अंडोरे नहीं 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 एक असिंपल लिया नहीं पुलांगे मुल्ला को कैपिटल दाल सिंपल सिंपल लिया नहीं पुला किसी गेट लोड ये अभी ना सुना क्या गेट लोड पेन मेरे दिलाने इतने right finish you may finish right let's move down to the next one अरे वेदना स्यूडो कोड फॉर फाइंडिंग द एरिया ऑफ अ सर्कल
වෘතයක වර්ගඵලයේ සෙවීම සඳහා ව්‍යාජකයේද ඒක සිංහල එක නම් නැහැ සිංහල එක අපි සටහන් කරගමු pseudo code for finding the area of a circle වෘතයක පරිධිය සෙවීමට pseudo code මේක ඉස්සෙල්ලා ලියාගෙන මේක ඉස්සෙල්ලා සටහන් කරගෙන ඉන්න ඕනේ ඊට පස්සේ තමයි මේක අපි programming language එකේ ලියන්නේ එතකොට ඒක begin begin කියන්නේ ආරම්භය इनपुट मीन्स आदाने इतने एक एक आदाने समान है अरे सिंगले ना आदाने इस तरह एक अरे के लिए ना इंग्लिश में आप इसको ना इनपुट एक है रेडियस एक अरे इधर से कैलकुलेट प्रोसेस एक सेकसुमा समान है मुकाद्दे सेकसुमा यानी एरिया इस इक्वल टू 22 अपॉन 7 टाइम्स रेडियस टाइम्स रेडियस එහෙනම් මේකෙ මේ වෘතයක වර්ගඵලය හොයාගන්න නම් අපි භාවිතා කරන සූත්‍රය තමයි 2πr 5r වර්ගය 5r වර්ගය එහෙනම් 5r වර්ගය කියන්නේ අපි 22 upon 7 times radius times radius කියන එක තමයි භාවිතා කරන්නේ ඊට පස්සේ display area හරි ප්‍රදර්ශනය කරන්න වර්ගඵලය ඊට පස්සේ අවසානය ඒතර සිංහලෙන් ලියන්න පුළුවන් ආරම්භය අවසානය ආදානය අරය ගණනය වීම වර්ගඵලය සමානයි 7න් 22 වැඩි කිරීම අරය වැඩි කිරීම අරය ප්‍රතිදානය වර්ගඵලය අවසානයි මේ වගේ සිංහලෙන් සිංහල වචන භාවිත කරලා ලියන්න පුළුවන් හරි ඒ සිංහලයි සිංහල වචන භාවිත කරලා ලියන්න अंतिम पुनर्कनेरलतेरी राइट मेके चूट सदन दागा
හරි රයිට් හරි ඊළඟට අපි යන්නේ මේ ගැලීම් සටහන් ව්‍යාජ කේත වලට පරිවර්තනය කිරීම converting flow charts to pseudo codes හරි उदय सिंह लियान इनपुट रेडियस आदान इसकसुम वर्गफल गणने की सामनाई वर्गफल गणने की सामनाई 22 upon 7 times अरे पड़ी अरे एक मे हते विसीदेने का हम वेले इंग्रीस ट्वेंटी टू अपॉन सेवन के लिए गणी वरदी 22 upon 7 हते विसीदे दम मेरे वरदी वर्गफले प्रदर्शने वर्गफले प्रदर्शने भाषा सिंगल भाषा वचन किसी अब एक चुट्ट कर आरंभे अवसाने की देखे एक पेलग तीन अनेट चुट्ट इसमें चूट सीनमेंटर गलीम सटहन व्याज के परिवर्तन कन्वर्टिंग फ्लो चार्ट्स टू स्यूडो कोड्स एंड एल्गोरिथम कैन बी प्रेजेंटेड एज अ फ्लो चार्ट ओवर स्यूडो कोड देयरफॉर लेट्स एग्जामिन हाउ अ फ्लो चार्ट कैन बी कन्वर्टेड टू अ स्यूडो कोड ඇල්ගොරිතමයන් ගැලීම් සටහන් සහ ව්‍යාජ කේත යන දෙආකාරයෙන් ඉදිරිපත් කළ හැකි බව අප ඉහතින් ඉගෙන ගත්තෙමු. දැන් අපි ගැලීම් සටහන් ව්‍යාජ කේත බවට පරිවර්තනය කරන ආකාරය සම්බන්ධව අවබෝධය ලබගන්න. ඒතර විභාගෙදී වාර දෙනවා ව්‍යාජ කේතයක් දීලා ගැලීම් සටහන අඳින්න කියලා. ගැලීම් සටහන දීලා ව්‍යාජ කේතය සටහන් කරන්න කියලා. ඒක තමයි කරන්න යන්නේ. So you write this first then let's move to do some more examples.
Right, finish. मेकानिकल कीबोर्ड मेकानिकल कीबोर्ड दंडती उत्तरे देखें मैं कटली यान भी हम देखो आल चूंटी के तुम हम टकटाले कराने को लोगे थोड़ी थारल दिया ऐसे तो मैं कहने समारा है देखो पैसे हाँ भी नहीं नेता गमारू नहीं द समारा है कहना होगा वाह टूटवे नहीं जागे नहीं वाह नहीं द वाकी कराने के तमारू में वैली वादे नहीं करते टिकल कराने रहने को कन्वर्ट වෘතයක වර්ගඵලය ගණනය කිරීම සඳහා වන ගැලීම් සටහන සහ ව්‍යාජකේතය දක්වන්න. Draw the flow chart and write the pseudo code to calculate the area of a circle. අර උඩින් දුන්න එකමයි. උඩින් දුන්න එකමයි. මේවා එකක් වාර විභාගෙ දෙනවා. Flow diagram එක ඇඳලා ව්‍යාජකේතය ලියන්න. Draw the flow diagram and write the pseudo code for calculating the area of a circle. मरण ඔන් ව්‍යාජකේ ආරම්භයේ වෘත්තයේ array ලබා ගැනීම මං ආදාන කොටුව ඇතුලේ දාලා තියෙනවානේ input box එක ඇතුලේ වෘත්තයේ වර්ගඵලය ගණනය කිරීම process box එක ඊට පස්සේ වෘත්තයේ වර්ගඵලය පෙන්වීම මං output box එක ඊට පස්සේ අවසානයි ඒක සිංහලෙන් දෙනවා ආරම්භයේ ආදානය වෘත්තයේ array සැකසුම 7 upon 22 times array වැඩි කිරීම array 22 upon 7 නේ 7 upon 22 කියන එක එකයි සිංහලෙන් ලියන්න පා කියනවා ඒක. හරි? 22 upon 7 කියලා තමයි ඔය සිංහලෙන් ලියව තොත් කියන්නේ. හරි? ඒකට ඉංග්‍රීසි ක්‍රමයේ කියනවනේ අනිපතර ප්‍රතිදානයේ වෘත්තයේ වර්ගඵලය අවසාන. ඔන්න ඔය වගේ සිංහලෙන් ලියනවා ඉංග්‍රීසියෙන් ලියනවා. හරි? හරි සරල දෙයක් මාළුවට හිතන්න දෙයක් නෙමෙයි. මේක නම් සටහන් කරගන්න අවශ්‍ය නැහැනේ. फोन दो सटन कर
හරිනේ මේක නම් ඇඳ ගන්න දෙයක් නැහැ මේක අපි කලින් කරපු එකනේ මේක බලන්න සංඛ්‍යා දෙකක් එකතු කිරීම සඳහා ගැලීම් සටහන සහ ව්‍යාජ කේතය දක්වන්න draw the flow chart and write the pseudo code for adding two numbers ඔක පුළුවන්ද කරන්න ඉමේල් කරන්න බලන්න මම කලින් කරපුවම මේ දෙන්නේ
Are you ready? Did you finish? Malaysia, finish. Sandeep? බලන්න මේ විදිහට කරලා තියෙන කියලා ආරම්භය සංඛ්‍යා දෙක ලබා ගැනීම ආදානයට සම්බන්ධ වෙනවා පළමු සංඛ්‍යාව එකතු කිරීම දෙවෙනි සංඛ්‍යාව ගණනය කිරීමට සම්බන්ධ වෙනවා එකතුව ප්‍රදර්ශනය කිරීම ප්‍රතිදානයට සම්බන්ධ වෙනවා අවසානයි ආරම්භය ආදානය සංඛ්‍යා දෙක සැකසුම පළමු සංඛ්‍යාව එකතු කිරීම දෙවෙනි සංඛ්‍යාව ප්‍රතිදානය එකතුව අවසානයි ඔන්න විදිහට සටහන් කරන්න ව්‍යාජකීතය සහ ගැලීම් සටහන इंग्लिश से कहते ना बिगिन गेट द टू नंबर्स कैलकुलेट नंबर वन प्लस नंबर टू डिस्प्ले टोटल एंड मैंने मेरी जरा ये विधा तो एंड हो ने वही तो एंड बोथ द फ्लो डायग्राम एंड द सीडो कोड प्रोग्रामर दस आइडल वन ऑफ दिस टू टू डेवलप द प्रोग्राम और टू कोड द प्रोग्राम प्रोग्राम में का परिकरण के बाद जाओ के लिए अंडिस से ला मेडिकल का करना राइट Right, let's move down to the next one. මේ වයි අනුක්‍රමයක් විතරයි තියෙන්නේ. හරි සරල ටිකක් දෙන්න. Right, let's move to the next one. තේකෝප්පයක් පිළිල කිරීම සඳහා වන ගැලීම් සටහන ඇඳ ව්‍යාජකිත ලියා දක්වන්න. Draw the flow chart and write the pseudo code for preparing a cup of tea. පුළුවන්ද? Very easy. There's nothing difficult in this. You can easily do this. Right? Let's look at one. Right? පුළුවන් නේද කරන්න? Right here is main තියෙනවා. මොකද start boil water, adding tea leaves, adding sugar, serve. තව තියෙන්න පුළුවන් ඕන්න. මෙතන දාගන්න boil water, adding tea leaves, adding sugar, stirring. Stirring can handy gana ma, then serve. अरे handy gana की निकट तत्वत कराने पुलवा. ताऊ उन्ना process से थी ना process वस्तु में जाने पुलवा. All are not necessary. इधर से आप ही विवाह के दिल यानि क्या मारा हमने सक्सुम एक वत्रों नो करी में सक्सुम देख कर एक लोग के तो करी में सक्सुम तो ना सीन एक तो करी में सक्सुम हाथर पे लिया नहीं. Process one, process two, process three, process four. ये ओको में देने अनुक्रम है. ओको में देने अनुक्रम है. भाई एक ही छोटी सा भारत दाग है ना तू
Right, did you finish? Yes, sir. All right, okay, let's move down to the next one. Draw the flow chart and write the pseudo code to calculate the area and circumference of a circle. මේ වගේ එකක් ලැබෙනවා. So how are you going to do it? මේ වගේ එකක් ලැබුණොත් ඔයා කොහොමද මේක කරන්නේ? Right. එකත් අපි බලමු. Right. Here is the answer. Start. Get the length and breadth. ආදානය. ඊට පස්සේ process එක ඇතුලේ එක කොටුවක දෙකම දාන්නත් පුළුවන් කොටු දෙකක් වෙන වෙනම දාන්නත් පුළුවන් area is equal to length time breadth කියන එක වෙනම දාලා ඊට යටින් කොටුවක දාන්න පුළුවන් circumference is equal to length plus breadth times 2 within brackets හරි මේ මේ විදිහට දාන්න පුළුවන් ඔය දෙක වෙන වෙනම දාන්නත් පුළුවන් display area and circumference ප්‍රතිදාන stop ඊටසේ ව්‍යාජකයේ තියලා තියෙනවා යටින් ආරම්භය අවසානය ආදානය දිගහ පළල සැකසුම වර්ගඵලය සමානයි දිග වැඩි කිරීම පළල පරිණතිය සමානයි දිග එකතු කිරීම පළල වැඩි කිරීම දෙක වරහන් තුල අරගෙන සටහන් කරනවා ප්‍රතිදානයේ වර්ගඵලය පරිණතිය අවසානය මෙන්න මේ වගේ ව්‍යාජකයේ තස ගැලින් සටහන් පොතා given දෙයක්
Right, let's move down to the next one. එක බලන්න චුට්ටක් පුජ්‍යලයෙක් වැඩිහිටියෙක්ද ළමයෙක්ද කියා දැනගැනීම සඳහා ගැලීම් සටහන සහ ව්‍යාජ කේතය. Here is the flow chart and the pseudo code to know whether a person is an adult or child. එක චුට්ටක් බලන්න එතනදි තියෙන්නේ සරල තේරීම. ආරම්භය වයස ලබා ගැනීම. ඊට පස්සේ ඒක තීරණ කොටුවක තුල තනවා වයස විශාලයි හෝ සමානයි ද 18ට. ඔව්. විශාල හෝ සමානයි නම් පුජ්‍යලය සමානයි වැඩි හිටියේ process එක. විශාලයි හෝ සමානයි ද 18ට නැත. එහෙනම් අනිවාර්යෙන් 18ට සමානත් නැත්නම් අනිවාර්යෙන් 18ට අඩුයි. පුජ්‍යලය සමානයි ළමේ. ඊට පස්සේ මේ දෙක සමාන කරන එක process දෙකක්. ඊට පස්සේ මේ දෙක එකතනට ඇවිල්ලා ඒක ප්‍රතිඵලය ප්‍රතිඵලය දක්වනවා. මේ දමන පුජ්‍යලය 18ට වැඩි නම් වැඩි හිටියෙක් කියලා ප්‍රතිඵලය ප්‍රකාශ වෙනවා. එයා 18ට අඩුයි නම් ළමයෙක් කියලා ප්‍රකාශිත පත්‍රය එක සවසානිය කරා ගමන් කරනවා. හරි. ඒකට අපි ලියනවා ආරම්භයේ ආදානයේ වයස සැකසුම වයස අවුරුදු 18 හෝ ඊට වඩා වැඩි නම් පුජ්‍යලය සමානයි වැඩි හිටියෙක්. එසේ නොවේ නම් පුජ්‍යලය සමානයි ළමයි. ප්‍රතිදානය ප්‍රතිඵලය අවසානයේ. උඹට තමයි ව්‍යාජකයේ. Right, एक आप कोड़ी सकना दाग रहे हो, make a note of this one.
Right. Did you finish writing? එතකොට මේ මේ සරල තේරීමට ගැලීම් සටහන ව්‍යාජිකේතයයි. එතකොට අපි ඊළඟ දවසේ තව ටිකක් බලමු. ඔයාලට දැන් වැඩ ටිකක් දීලා තියෙනවා මොනවාද අර සරල තේරීම් ටිකක් පුනරකරන ටිකක් මොනවා කරන්න සහ අභ්‍යාසයක් දීලා තියෙනවා අභ්‍යාසය අර ටික කරන්න. ටිකක් කරන්ද අපි ඊළඟ දවසේ අපි ඉතින් ටිකක් කන්ටිනියු කරමු දැන් කටිය ගන්න වෙනවා මොකද ඉතිපත් වෙන්නේ. එහෙනම් මේකේ අද ගැටලුවක් නැහැනේ. Gelim satanai viyadi ketiya. Gedaradi balanda you have to refer to the textbook. In the textbook you have some more exercises which will help you in better understanding of these things. And if you have some other supplementary materials, you can read them and add something more to your knowledge. Hari ekatte akkaranna. Right then, let's wind up the class and good night to everybody. Good night, sir. Right, okay, good night.